ඉතින් මේ වීඩියෝ එක මුලින් ඉඳලා ඉවරනකම් බලන්න. මේ වීඩියෝ එක හරියට වැඩක් ගත්තොත් ඔයාලට මාසෙකට ලක්ෂ ගාණක ආදායමක් හොයන්න පුළුවන්. විශ්වාසයෙන් කියන්නේ මාසෙකට ලක්ෂ ගාණක් හොයන්න පුළුවන්. ඉතින් හිතන්න මෙන්න මේව කතන්දරයක්. අපි කන්ටෙන්ට් කරන ඉන්නවනේ ලංකාවේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා උදාහරණයක් විදිහට මම සිංහලෙන් කන්ටෙන්ට් කරනවා ලංකාවේ ඔයාලට බලන්න. ඊට පස්සේ තවත් කට්ටිය ඉන්නවා එක එක කන්ටෙන්ට් සිංහලෙන් කරනවා. අපිට මේවා පබ්ලිෂ් කරන්න පුළුවන් ප්ලැට්ෆෝම් තමයි YouTube එක, Facebook එක, ඊට පස්සේ TikTok එක වගේ ප්ලැට්ෆෝම්ස් වල දාලා අපිට සල්ලි උපයන්න පුළුවන්. ඉතින් ප්‍රධාන වශයෙන් YouTube එකේ දැම්මොත් අපිට මොනටයිසේෂන් වලින් AdSense revenue එකක් එනවා. එහෙම නැත්නම් ඔයාලා මේක Facebook එකට දැම්මොත් Facebook ලගේ InStream ad කියන සර්විස් එක හරහා revenues ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට සල්ලි හම්බ කරන්න පුළුවන්. හැබැයි ඔයාලා පැහැදිලිවම දන්නේ නැති ශ්‍රී ලංකාව ඇතුලේ AdSense revenue සහ Facebook එකේ InStream revenue කියන එක ගොඩක් අඩුයි. ගොඩක් අඩුයි කියන්නේ අපිට ලක්ෂ ගාණක් හොයන්න සැලකිය යුතු ඔඩියන්ස් එකක් අපිට එකතු කරගන්න වෙනවා සහ එහෙම ඔඩියන්ස් එකක් එකතු වෙන කන්ටෙන්ට් හදන්න අපිට සෑහෙන මහන්සි වෙන්න වෙනවා ශ්‍රී ලංකාව ඇතුලේ මේ වැඩේ කරනවා. හැබැයි හිතන්න අපිට පුළුවන්කමක් තියනවා නම් ලෝකේ වටේම ඕනම භාෂාවක් කතා කරන අය අපේ channel එකකට එකතු කරගන්න. උදාහරණයක් විදිහට මම මෙහෙම කියන්නම්කෝ ඉංග්‍රීසි ගොඩක් අය කතා කරනවා ඉංග්‍රීසියෙන් කන්ටෙන්ට් එකක්. ඊට පස්සේ අපි රුසියාව කියන්නේ ලොකු රටක් රෂියන් වලින් ඒ කන්ටෙන්ට් එකම රෂියන් වලින්. ඊට පස්සේ ආයෙත් ස්පැනිෂ් කතා කරන අය ලෝකේ ගොඩක් ඉන්නවා ඒ කන්ටෙන්ට් එකම ස්පැනිෂ් වලින්. ඊට පස්සේ චයිනීස් කතා කරන අය ඉන්නවා නම් ඒ කන්ටෙන්ට් එකම චයිනීස් වලින්, කොරියන් වලින්. ඊට පස්සේ ඉන්දියාවේ ඉන්න කට්ටියට රීච් කරන්නේ ඒ කන්ටෙන්ට් එකම හින්දි වලින්, තමිල් වලින්. විදිහට එකම කන්ටෙන්ට් එක භාෂා ගොඩකින් අපිට කරන්න පුළුවන් නම් පොඩි කන්ටෙන්ට් හිතන්නකො YouTube එකට ෂෝට්ස් හදනවා, Facebook එකට රීල්ස් හදනවා කියලා. මේ වැඩේ අපිට ලොකු ඔඩියන්ස් එකක් එකතු කරගන්න ලොකු උදව්වක් වෙන්න ඉඩකඩක් තියෙනවා හරියට කළොත්. ඉතින් මෙතෙන්දී ඔයාලට එන ප්‍රශ්නේ තමයි අපිට ඉංග්‍රීසියෙන්වත් හරියට කන්ටෙන්ට් එකක් කරගන්න හැමෝටම බෑ. يعني ඉංග්‍රීසියෙන් ප්‍රොනවුන්ස් කරලා කන්ටෙන්ට් එකක් කරන්න බෑ. ඉතින් අපි කොහොමද ලෝකේ අනිත් භාෂා වලින් මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් මේ වැඩේ බොහොම ලේසියෙන් කරන්න පුළුවන්. මම ස්ටෙප් වයිස් කියන්නම්. පළවෙනි එක තමයි ඔයාට පුළුවන් කන්ටෙන්ට් හදන්න ඔයාගේ වොයිස් එකක් නැතුව ඉංග්‍රීසි AI වොයිස් එකක් වගේ පාවිච්චි කරලා ඉංග්‍රීසි online text to speech එකක් දාලා උදාහරණයක් විදිහට මම මේ සරල මාතෘකාවක් කියන්නේ ජස්ටින් බීබර් අලුතෙන් ගත්ත ගෙදර ගැන නිකන් ෂෝට් එකක් කරනවා. ගොසිප් එකක් වගේනේ. එතකොට ඒකේ ෆොටෝස් ටික හොයලා ඔයා කොහෙන් හරි ඒ ටික දාලා ලස්සන වීඩියෝ එකක් ෂෝට් එකක් හදලා මේකට වොයිස් එකක් කරනවා. මේකේ මෙන්න මෙච්චර බිලියන ගාණක් වටිනවා මේක තියෙන්නේ මෙහි කියලා ෂෝට් එකක් කරනවා. ඔන්න දැන් ඔයාගේ ඉංග්‍රීසි වැඩේ හරිය. මේක කරන්න ඔයාලට මොබයිල් ෆෝන් එකක් ඇති. මොබයිල් ෆෝන් එකේ CapCut වගේ software එකක් දාගත්තා නම් ඔයාලට බොහොම ලේසියෙන් මේ වැඩේ කරන්න පුළුවන්. කම්පියුටර් එකක් තියෙනවා නම් චූටි ලැප්ටොප් එකක් තියෙනවා නම් ලැප්ටොප් එකෙන් මේ වැඩේ කරන්න පුළුවන්. ලොකු processing power එකක්, ලොකු device සහ camera, lights මේ මොකක්වත් ඕනේ නැහැ. ඔයාලට තියෙන ඉන්ටර්නෙට් එකෙන් ෆොටෝස් ටික ඩවුන්ලෝඩ් කරගත්තා, background music එකක් හොයාගත්තා, copyright free එක. ඒකට අර text එක text to speech එකට දාලා voice එකක් කරගත්තා. ඒක අර වීඩියෝ එකට embed කළා. දැන් ඔයා ගාව තියෙනවා ඉංග්‍රීසි වීඩියෝ එකක්. කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මම මේ ඊළඟට කියලා දෙන දේවල් වලින් ඔයාට පුළුවන් මේ වීඩියෝ එකට ඔයා දාපු voice එක ඉංග්‍රීසි voice එක ඔයාට ලෝකේ තියෙන භාෂා 35කට වඩා කිසිම අවුලක් නැතුව තප්පර ගානකින් translate කරගන්න software එකවත් download කරන්න නැතුව. ඉතින් මේ වැඩේ ලෝකේ කරන අය ඉන්නවා. එතකොට එයාලට පුළුවන්. එයාලගේ තියෙන English content එක, එහෙම නැත්නම් Hindi content එක, එහෙම නැත්නම් වෙනත් මොකක් හරි ස්පැනිෂ් වලින් තියෙන content එක ලෝකේ තියෙන ওই භාෂා ඕන එකකට translate කරගන්න. එතකොට එකම content එකේ ඔයාගාව copies තියෙනවා. Arabic එකක්, Russian එකක්, Spanish එකක්, Hindi එකක්, ඊට පස්සේ Korean එකක් වගේ copies පහක් විතර තියෙනවා. ඔයාට එක්ක තනි channel එකේ publish කරන්න පුළුවන්. එහෙම නැත්නම් channels පහක පුළුවන්. එකම content එක භාෂාවලට කඩලි වෙලා හිතන්න අපි page එකක් හදනවා. මොකක් හරි අපි the book of love කියලා page එකක් හදනවා. book of love කියන page එකේ book of love English, book of love Hindi, book of love Arabic කියලා page ටික හදලා ඔයාලට publish කරගෙන යන්න පුළුවන් same content එක එකම වෙලාවෙ. හිතන්න ලොකු audience එකක් එකතු කරගන්න පුළුවන් මේ වැඩෙන්. ඔයාලට අරාබි ඉන්න, ඉන්දියාවේ ඉන්න, එංගලන්තේ ඉන්න, ඇමරිකාවේ ඉන්න, රුසියාවේ ඉන්න වගේ ගොඩක් අය එක එක pages වලට එකතු කරගත්තාම හැමෝම ඔයා content බලන්න පටන් ගන්නවා. හිමීට ඔයාලට ලොකු growth එකක් ඇති කරගෙන කරන්න පුළුවන් වැඩක් තමයි මේක. චුට්ටක් මහන්සි වෙන්න ඕන. හැබැයි ඔයාලට ලොකු devices සහ ලොකු වියදම් කරන්න දේවල් නැහැ. මේ දැන් පටන් ගන්න පුළුවන් වීඩියෝ එක බලපු වෙලාවෙ ඉඳලම ආතේ මොබයිල් ෆෝන් එකක් විතරක් තියෙනවා නම්. ඉතින් බලන්න මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඉතින් මේක ගොඩක් ඉන්ටරෙස්ටිං ටූල් එකක්. මම සෑහෙන ආස වුණා මේ ටූල් එකට. ඒ වගේම විශේෂම දේ තමයි අඩුම තරමේ ඉන්ස්ටෝල් කරන්නවත් දෙයක් නැහැ. වෙබ් පේජ් එකට ගිහිල්ලා වැඩක් කරගන්න තියෙන්නේ. බලමු මේ වැඩේ කොහොමද අපි ප්‍රයෝජනට ගන්න කියලා යම් වීඩියෝ එකකට. ඉතින් ඔයා ස්පෝර්ට් ගැන උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔයාට පුළුවන්කමක් තියෙනවා මේ ස්පෝර්ට් වෙනුවෙන් ඔට්ටු අල්ලන්න.
ඉතින් මේ ඔට්ටු අල්ලනවා නම් ඔයා යන්න ඕන සයිට් එක තමයි 1xbet කියලා කියන්නේ. හැබැයි ඒකට යන්න ඕනේ ඔයා ඔට්ටු අල්ලන්න කැමති කෙනෙක් නම් විතරයි. ඉතින් මේක සල්ලි ඩිපොසිට් කරන්න සම්පත් විශ්ව easy cash වගේ ක්‍රම ගොඩාක් තියෙනවා. ඒ වගේම සල්ලි එළියට ගන්නත් ඒ හැම ක්‍රමයක්ම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයාලට ක්‍රිකට් ෆුට්බෝල් වගේ ගේම්ස් වලට විතරක් නෙමෙයි 1x game කියලා ඔන්ලයින් තියෙන ගේම්ස් වලටත් සල්ලි දාලා මේ වෙනුවෙන් ඔට්ටු අල්ලන්න ඔයාලට පුළුවන්කමක් තියෙනවා. හැබැයි ඔට්ටු අල්ලද්දී ඔයා මතක තියාගන්න ඕනි දේ තමයි ඔයා ඔට්ටු ඇල්ලුවොත් සල්ලි දිනන්න වගේම පරදින්නත් පුළුවන්. අවදානමක් කරන් ඔට්ටු අල්ලන්න කැමති නම් බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා link එක. ගිහලා බලන්න 1xbet වෙබ්සයිට් එකට. යමු ස්ක්‍රීන් රෙකෝඩර් එකට. ඉතින් මම මේ විස්තර කරපු වැඩේ කරන්න ඔයා එන්න ඕනේ videotranslator.blipcard.com කියන වෙබ්සයිට් එකට. ඉතින් මගේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ link එක තියෙනවා සහ පින් කමෙන්ට් එකක් විදිහට මම මේක දාලා තියෙනවා. අපි ඉස්සෙල්ලා වෙබ්සයිට් එක පොඩ්ඩක් go through කරලා එමු. ඉතින් මෙතන තියෙනවා online AI video translator කියලා. ඉතින් ඊට පස්සේ මිනිස්සෙක් වගේ මෙන්න මේ languages 35කට විතර translate කරලා දෙන්න පුළුවන් කියලා කියන්නේ. මේක පට්ට වැඩක්. මම මේකට මාර ආස වුණා. ඉතින් ඒකයි ඔයගලන්ටත් මේක ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඉතින් පල්ලෙහාට ගියාම මෙතන කියනවා translate a video with AI powered features වලින්. AI powered features වලින් translate කරන්න පුළුවන් කියලා. ඉතින් එතන විස්තර ගොඩාක් තියෙනවා. languages 35කට වඩා පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එක ඩබ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ඕනනම් caption එක generate කරගන්න පුළුවන්. කිසිම මහන්සියක් නැතුව ගානට හැදෙනවා. ඊට පස්සේ AI වලින් voice මාරු කරගන්න පුළුවන්. ඊට පස්සේ AI වලින් voice එක clone කරගන්න පුළුවන්. ඊට පස්සේ lip sync කියලා feature එකකුත් වෙනවා. ඒ කියන්නේ අපේ තොල් දෙක sync කරලා මේගොල්ලන්ට අපේ තොල් දෙකත් එකට sync කරලා දෙන්න පුළුවන් වගේ ලොකු වැඩක් ඉස්සරහටත් එනවා කියලා තියෙනවා. ඒක තාම නැහැ. coming soon කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ translate කරන්න පුළුවන් languages මෙතන ගත්තොත් අපිට මේ ගොඩාක් languages තියෙනවා. Hindi to English, Arabic to English, Portuguese to English, ඊට පස්සේ Spanish to English, English to Arabic වගේ එක එක විදිහට අපිට මේක translate කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන විස්තර කරලා තියෙනවා අපිට කරන්න පුළුවන් දේවල්. එකක් තමයි YouTube video සහ shorts කියන ඒවා අපිට වෙන භාෂාවකට translate කරන්න පුළුවන්. ඊට පස්සේ international marketing වලට අපිට තේරෙන්නේ නැති භාෂාවලට translate කරගන්න පුළුවන්. ඊට පස්සේ education videos translate කරන්න පුළුවන්. මම දෙකක් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ අලුත් news videos, ඊට පස්සේ game videos, movie films වගේ දේවල් අපිට ඕනනම් translate කරලා බලන්න පුළුවන්. මම මේකත් අද කරලා පෙන්නන්නම්. ඉතින් ඊට පස්සේ මේක වැඩ කරන විදිහ ගැන කතා කළොත් එහම ඔයාලට කිසිම දෙයක් ඉන්ස්ටෝල් කරන්න මොකුත් නැහැ. වෙබ්සයිට් එකට ඇවිල්ලා කෙලින්ම account එකක් හදාගෙන මේ වැඩේ කරන්න තියෙන්නේ. ඊට පස්සේ reviews FAQ වගේ දේවල් තියෙනවා. ඉතින් මේ වැඩේ හරි සරලයි. දැන් මම මෙන්න මෙතෙන්ට ආයෙන්නම් අපිට YouTube videos සහ shorts translate කරන්න පුළුවන් කියලා කියනවානේ. ඉතින් මේක ප්‍රයෝජනවත් වෙන්නේ කොහොමද කියලා බැලුවොත් එහෙම එකක් තමයි අපි short video කරනවා නම් සිංහලෙන් හරිද අපිට මේක ලංකාවේ කට්ටියට විතරයි මාකට් කරන්න පුළුවන්. හැබැයි අපි මේවා ඉංග්‍රීසි වලින් කරනවා නම් අපිට ලෝකෙ වටේ ඔඩියන්ස් එකක් මේ වැඩේට අල්ල ගන්න පුළුවන්. ෂෝට් සහ වීඩියෝස් වලට. ඉතින් ඉංග්‍රීසි වලින් කළොත් අපිට ලෝකෙම ඔඩියන්ස් එක අල්ල ගන්නවා වගේම අපිට පුළුවන් නම් මේ ඉංග්‍රීසි වලින් කරන ඒවා ස්පැනිෂ් වලට ඊට පස්සේ අරබික් වලට ඊට පස්සේ රෂියන් ලැන්ග්වේජ් එකට වගේ කන්වර්ට් කරගන්න translate කරගන්න ඒගොල්ලන්ගේ voice එකෙන්ම කියනවා අනිත් අයට අහන්න දෙන්න පුළුවන් නම් අන්න Russian audience එක ඊට පස්සේ Arabic audience එක ඊට පස්සේ Hindi වලින් කළොත් ඒ Indian audience එක සහ Spanish audience වගේ ගොඩක් ලොකු audience එකක් අල්ල ගන්න පුළුවන්. ඉතින් එතෙන්දී අපිට මේ tool එක හරහා තාම අපිට සිංහල පාවිච්චි කරන්න විදිහක් නැහැ. හැබැයි අපිට English වලින් කරන මොනවා හරි තියෙනවා නම් අර මේ කියපු ඕනම language එකකට translate කරගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් ඔය Creative Commons license යටතේ තියෙන videos අරගෙන. ඒ කියන්නේ සමහර videos YouTube එකේ තියෙන ඒවා copyright free. YouTube එකෙන් සහ අපිට තවත් තැන් වලින් ගන්න පුළුවන්. ඒවට අපිට copyright වදින්නේ නැහැ. ඉතින් අන්නේ copyright free videos අරගෙන shorts විදිහට ඒවා convert කරලා අපිට පුළුවන් ඒවා වෙනත් භාෂාවකට translate කරලා දාන්න. ඒ කියන්නේ අපි ඒක ඉංග්‍රීසි වලිනුත් තියනවා නම් දානවා. ඊට පස්සේ අරබික් වලට translate කරලා දානවා. ඊට පස්සේ ස්පැනිෂ් වලට translate කරලා දාලා ඒ වගේ අපිට හොඳ YouTube channel set එකක්ම පටන් ගන්න මේ වැඩේ පාවිච්චි කරන්න පුළුවන්. මම මෙහෙම videos දැකලා තියෙනවා. ඒවා AI translated videos වලින්ම කරන successful channels වෙනවා. සෑහෙන මිලියන ගණන් views තියෙනවා. ඊට පස්සේ මේ movies වගේ දේවල් අපිට translate කරලා බලන්න පුළුවන්කමක් තියෙනවා. මම පොඩි clip දෙක තුනක් translate කළා වැඩ කරනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව.
ඊට පස්සේ ඔය education videos මොනවා හරි තියෙනවා නම් education videos අපිට ආයෙත් translate කරලා මේකෙන් දැන් උදාහරණයක් විදිහට හිතන්නකෝ හින්දි වලින් ඉන්දියාව ගන්න මොකක් හරි තියෙනවා කියලා. ඒක අපිට තේරෙන්නේ නැත්නම් ඒක translate කරලා english වලින් අපිට බලන්න හැකියාවක් තියෙනවා. මේ tool එක පාවිච්චි කරලා ඉතින් අපි යන් වැඩේ කොහොමද කරන්නේ කියලා බලන්න. ඉතින් එතෙන්දී හරිම ලේසියි. ඔයාලට කරන්න තියෙන්නේ වෙබ්සයිට් එකට ආවා, account එකක් හදාගත්තා. ඊට පස්සේ upload a file කියන එකට ගියා. upload a file කියන එකට ගියාට පස්සේ ඔයාට මෙන්න මෙතෙන්ට ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ෆයිල් එක කිසිම කේසයක් නැතුව ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට YouTube එකෙන් හරි කොහේ හරි තියෙන link එකක් ගෙනල්ලා මෙතෙන්ට paste කරන්න පුළුවන්. ඉතින් ඔයාට පේනවාද මම මේ එක එක videos ගොඩාක් translate කරලා බලලා දිනවා මේව වැඩද කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට අද පොඩි වැඩ ගොඩක් ක්ලාස් කරන් ආවේ මේ වැඩේට මට සෑහෙන interest හිතිච්ච හින්දා. right. මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පොඩි ෆිල්ම් එකක් පෙන්නන්න. තප්පර 30ක ක්ලිප් එකක් පෙන්නන්නම්. අපි හැමෝම දන්න බර්ලින් TV series එකේ අලුතෙන් ආපු එක ස්පින් ඔෆ් එකක් විදිහට ආවේ අපේ අර අපි හැමෝම බලපු මනි හයිස්ට් එකේ බර්ලින්ගේ කතාව. ඉතින් ඒකේ පළවෙනි එපිසෝඩ් එකේ තප්පර 30ක කෑල්ලක් පෙන්නන්නම් සිංහල සබ්ටයිටල් එක bioscope.lk.com එකෙන් ගත්ත සිංහල සබ්ටයිටල් එක. මේක බලමුකෝ. Solo hay dos cosas que pueden convertir un día de perros en un día maravilloso. සිංහල සබ්ටයිටල් එකත් බලා ගන්න අපිට එතකොට අපිට ස්පැනිෂ් තේරෙන්නේ නැහැ නේ. අපි සිංහල තේරුම ඉස්සෙල්ලා දැනගමුකෝ. La primera es el amor. Y la verdad, no era el caso. Mi tercera mujer acaba de dejarme. La segunda es un botín de más de 10 millones de euros. Pero tampoco era el caso. Íbamos a robar el eslabón para un golpe mucho más grande. El de hoy era sencillo. Pero si tienes un mal día, puedes terminar poniendo de rodillas a un desgraciado y apuntándole a la cabeza. Right. ඔච්චරයි. තප්පර 30ක් වෙන්න ඕකේ කිව්වේ ආදරයට වෙනස් කරන්න පුළුවන්. ඔය කතන්දර ටිකක් කිව්වා දැන් ඔයගොල්ලන්ට දල වශයෙන් මේක මතක ඇතිනේ. ඉතින් මම මෙන්න මේ තප්පර 30ක ස්පෙસિෆික් ක්ලිප් එක කට් කරලා අප්ලෝඩ් කළා මෙන්න මේකට. ඉතින් එතෙන්දී අපි ඔරිජිනල් එකට ගියොත් එහෙම අර ක්ලිප් එක තියෙනවා ආට බලාගත්ත හැකි. Solo hay dos cosas que pueden convertir un día de perros en un día maravilloso. La primera es el amor. දැක්කනේ මම වෙන මොකුත් අප්ලෝඩ් කරලා නැහැ. හැබැයි ඔයාලට පේනවද ඔටෝමැටිකලි කැප්ෂන් ටික ජෙනරේට් වෙලා දෙනවා. දැන් මම මේක මේ දැන් අප්ලෝඩ් කරලා පෙන්නන්නේ නැත්තේ මේකට සෑහෙන වෙලාවක් යනවා මේ වැඩේට. ඒ කියන්නේ යා ටිකක් වෙලා ගන්නවා විනාඩි 30ක් වගේ වෙලාවක් යනවා මේ වගේ ක්ලිප් එකක් එයා මේක අඳුරගෙන මේක ජෙනරේට් කරන තප්පර 30 ක්ලිප් එකකට නම් විනාඩි 30ක් යන්නේ නැහැ. විනාඩි 15ක් 20ක් වගේ යනවා වෙන්න පුළුවන්. ඉතින් ඔන්න එතකොට එයා මෙන්න මේක හදලා තියෙනවා කැප්ෂන් ටික හදාගෙන ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරලා මට මෙතනින් පෙන්නනවා. මේ තියෙන්නේ ඔරිජිනල් ක්ලිප් එක. La verdad no era. ස්පැනිෂ් වලින් මම අප්ලෝඩ් කරපු එක. මෙන්න බලන්න ඔටෝමැටික් AI වලින් ට්‍රාන්ස්ලේට් කරලා දීලා තියෙනවා. අර කැප්ෂන් එකත් එක්කම මේ කැප්ෂන් එක විතරක් නෙමෙයි වැටෙන්නේ. මේ බලන්නකෝ. There are only two things that can turn a terrible day into a wonderful one. The first is love, and the truth was not the case. My third wife had just left me. The second is a loot of over 10 million euros, but that wasn't the case either. We were going to steal the link for a much bigger heist. Today's was simple, but if you're having a bad day, you might end up bringing a bastard to his knees and pointing at his head. දැන් ඔයගලන්ට මතකද අර අන්තිමට කැලලක් කිව්වේ අද නරක දවසක් නම් අපිට කාවාරි දනගස්සලා එයාගේ ඔළුවට තුවක්කුවක් තියන්න වෙනවා කියලා නේ මෙතනත් ඒක කියනවා to his knees and pointing at his head. ඒ එක කැලලක් මට මතක තිබිච්ච එකක් කිව්වේ. ඉතින් මේ මෙතන කියන කතන්දර ඔක්කොම අර තිබිච්ච එක තමයි මගේ තුන්වෙනි බිරිඳත් මාව හැරදාලා ගියා. ඔයගොල්ලෝ සීරීස් එක බලුවා නම් ඔයගොල්ලන්ට මතක ඇති. මම දැන් පෙන්නුවා ඒකත් ඔයගොල්ලන්ට මතක ඇති. වොයිස් එකත් බොහොම සින්ක් වෙන එකට ගැලපෙන වොයිස් එකක් එයා අරගෙන තියෙනවා. ඉතින් මේ වැඩේ මම දැන් කරන හැටි පෙන්වන්නම්. අපි මෙතෙන්ට ගියා අප්ලෝඩ් ෆයිල් කියන එකට ගියා. අප්ලෝඩ් ෆයිල් කියන එකට ගිහලා අප්ලෝඩ් ෆයිල් කියන එකෙන් මම ඩවුන්ලෝඩ්ස් කියන එකෙන් අර කරපු ක්ලිප් එකම ගන්නකෝ මම මේ කට් කරගත්ත එක. ඉතින් මම මෙන්න මේක දැන් ඕපන් කරොත් ඕගලන්ට පේනවාද මෙතන තියෙනවා අපිට වොයිසස් තෝරගන්න පුළුවන් මේ. The sporting news ජේසන් කියලා වොයිස් එකක් තියෙනවා. ඊට පස්සේ I සාරා. lived enough to find out. එහෙම අපි වොයිස් එකක් තෝරලා දුන්නොත් ඒක යනවා. එහෙම නැත්නම් අකෝස්ටික් ක්ලෝන් කියලා දුන්නොත් එහෙම එයා අපේ අදාළ ක්ලිප් එකට ගැලපෙන වොයිස් එකක් එයා තෝරගන්නවා. අපි වොයිස් එකක් නොදී. ඉතින් ඊට පස්සේ මොකක්ද දානවා ට්‍රාන්ස්ලේට් වෙන්න ඕනේ ලැන්ග්වේජ් එක. ඉතින් ඉංග්‍රීසි
එහෙම නැත්නම් ඔයාලට මෙතන ඉන්දුනීසියන් වලට, ජර්මන් වලට, හින්දි වලට උනත් මේක කන්වර්ට් කරන්න පුළුවන්. දැන් මම මෙතනින් දැන් මම ඉංග්‍රීසි වලට කන්වර්ට් කරානේ. හින්දි කියලා දුන්නොත් එimhe acoustic clone එකක් විදියට හින්දි වලට මේක ට්‍රාන්ස්ලේට් වෙන්න පටන් ගන්නවා. මේ සර්වර් සයිඩ් එරර් කියලා වටනට ගණන් ගන්න එපා. පොඩි වෙලාවක් මේක process වෙලා ටික වෙලාවකින් මේ වැඩේ වෙන්න පටන් ගන්නවා. ඉතින් ඔය විදිහට අප්ලෝඩ් වෙච්ච වීඩියෝ එක ට්‍රාන්ස්ලේට් වෙලා අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් විදිහට මෙතෙන්ට අවිල්ල දෙන මේ සර්වර් සයිඩ් එරර් කියලා එකක් වෙනවා. ඒක හැම වෙලේම පෙන්නවා. හැබැයි වැඩේ වෙනවා. right. ඉතින් ඊට පස්සේ අපි YouTube එකේ තියෙන මෙන්න මේ වගේ lesson එකක් මොකක් හරි මම මේ හින්දි එකක් නිකන් අරන් පෙන්නන්නම්. මෙන්න මේ වගේ එකක් ගත්තොත් දැන් ඔයගලන්ට පේනවා මේ හින්දියෙන් තියෙන මොකක් හරි lesson එකක් නේ. බොහොම ලේසියෙන් මෙන්න මේකේ link එක ඔයගලන්ට copy කරලා link එක අරගෙන ගිහලා මෙතෙන්ට දෙන්න පුළුවන්. මම අර කිව්වා අපිට online short channel එකක් පටන් ගන්න පුළුවන් කියලා. ඉතින් ඒ විදිහට දුන්නාම මෙතෙන්දී අපිට link එකක් paste කරමුකෝ. control V ගහලා upload කියලා දුන්නාට පස්සේ එතෙන්දී අහනවා අපිට translate කරන්න ඕන language එක මොකද්ද? ඒ විදිහට මේ ටික තෝරලා දීලා ඔයාලට පුළුවන්කමක් තියෙනවා මේ හින්දියෙන් තියෙන එක ඉංග්‍රීසි වලට හරි ඕනම language එකකට convert කරගන්න. ඉතින් මේක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කමක් තියෙනවා ඔයාගේ මොනවා හරි වෙන education වැඩවලටත්. ඒ කියන්නේ ඔයාලට හින්දියෙන් උගන්වන lesson එකක් තේරෙන්නේ නැත්නම් ඉංග්‍රීසි වලට translate කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මේ හින්දියෙන් තියෙන එකක් translate කරපයක් මම පෙන්නන්නම් ඉංග්‍රීසි වලට. ඉතින් මේක බලන්නකෝ. මේ තියෙන original video එක. इस स्किल्स को डेवलप करने के लिए किसी कंपनी में किस तरह काम किया जाता है ये सब कुछ सीखने के लिए දැක්කනේ මේක translate වුණාම මෙන්න බලන්න එන voice එක. ඉතින් මේවා ඔක්කොම හින්දි එක caption එක අරගෙන ඒක chat GPT වලින් මෙතනදී ඉංග්‍රීසි වලට translate කරගන්නවා play කරන්න කලින්. ඊට පස්සේ ඒක තමයි මෙතනට AI වලින් ඩබ් කරන්නේ මේ. To double the skills, how is work done in a company? To learn all this, you need to go to a big institute. පැහැදිලි. ඉතින් දැන් ඔයාලට දැන් මේ වගේ වීඩියෝ එකක් නිකන් එච්චර ලොකු ප්‍රොඩක්ෂන් ක්වොලිටි එකක් නැති වීඩියෝ එකක් නෙමේක. හැබැයි ඔයාලට අර මගේ මං කලින් පෙන්නපු වීඩියෝ එක බැලුවා නම් අපේ බර්ලින් එකේ ඒ බර්ලින් වීඩියෝ එකේදී ඔයාලට තේරෙනවා ඇති දැන් මෙතෙන්දී ඔරිජිනල් වීඩියෝ එකේ තියෙන වැස්සේ සද්ද, වාහන යන සද්ද, හෝන් කරන සද්ද සහ ඊතුරු චූටි සද්ද ටික ඉතුරු කළා voice එක විතරක් අයින් කළා. ඒ voice එක විතරක් clone කරලා ඉංග්‍රීසි වලට දාලා තිනවා කියලා. මේ බලන්න ආයි. Solo hay dos cosas que pueden convertir un día de perros background music එකත් ඇහෙනවා තාම මේ කාර් එකේ යන සද්දෙත් ඇහෙනවා. en un día maravilloso. La primera ඔය ඔරිජිනල් එකනේ. දැන් බලන්න translated එක. දොර වහන සද්දෙමත් ඇහුණානේ ඔරිජිනල් එකේ. There are only two things that can turn a terrible day into a wonderful one. The first දැක්කද? ඉතින් ඒ හින්දා අපිට තේරුම් ගන්න පුළුවන් මේක සෑහෙන ප්‍රයෝජනවත් tool එකක් කියලා. ඉතින් යන්න පළවෙනි description එකට ඕගලන්ට එතනින් මේක use කරන්න පටන් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා වීඩියෝ එක බලුවා නම් මම මේකේ start එකෙත් ඔයාලට ලොකු කතන්දර ටිකක් කිව්වා මෙන්න මෙහෙම කරන්න පුළුවන් කියලා පොඩි business idea ටිකකුත් එක්ක. ඉතින් මේවා ඔයගලන්ට පාවිච්චි කරගන්න පුළුවන්. ඉතින් මේ tool එක ගැන ඔයාගේ experience එක මට කියන්න. ඒ වගේම මේකේ ඔයාට pro version එක ගන්නවා නම් යම්කිසි මුදලක් වියදම් කරන්න වෙනවා. හැබැයි ඒ මුදල ඔයාලට හම්බ කරන්න පුළුවන්. හිතන්නකෝ අපි අවුරුද්දකට $200ක් මේකට වියදම් කරනවා කියලා අවුරුද්දකටම. එතකොට අවුරුද්දකට ඔයාලට $200කට වඩා ඉන්කම් එක ගන්න පුළුවන් නම් ඔය මං කියපු විදිහට pages 5ක් විතර හදලා YouTube channels 5ක් විතර හදලා කිසිම ප්‍රශ්නයක් නැහැ නේ. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ එක බලුවට ඔයාගේ experience එක කියන්න පල්ලෙහා තියෙන links වලට ගිහලා check කරලා බලන්න. ඒ වගේම ඔයත් දන්න තව මේ වගේ topics තියෙනවා නම් මම මේ ගැන කතා කරන්න ඕනේ කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් comment කරන් යන්න. එතකොට මට අනිවාර්යයෙන්ම පුළුවන්. ඒ ගැනත් හොයලා මේ විදිහට වීඩියෝ එකක් කරන්න. ඉතින් ඒ වගේම මාගේ යාළුවෙකුට මේක උදව් වෙයි කියලා හිතනවා නම් පල්ලෙහා දෙන link එක ඒක අරන් යාළුවට WhatsApp එකේ යවන්න. එහෙම නැත්නම් share button එක click කරලා WhatsApp කියන එක click කළා නම් ඔයාලට කෙලින්ම මේක WhatsApp එකේ status එකක් දාන්න යාළුවට යවන්න පුළුවන්. ඉතින් බොහොම ස්තුතියි වීඩියෝ වලට channel එක subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එකත් subscribe කරගෙන යන්න. තාත් මේ වගේ වීඩියෝ කරගෙන ඉක්මනටම එන්න.